අයිබෝවන් ඔයාලා හැමෝටම ඔයාලා හැමෝම Lithira videos YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මෙතන තියෙන මෙන්න මේ subscribe button එක click කරලා ඊට හපත්තෙන් තියෙන bell icon එක click කරලා මෙතනින් all දෙන්න. එතකොට මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඒක ළඟටම notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම ගොඩක් tech videos, reviewing videos, ඒ වගේම unboxing videos, tricks වගේ ගොඩක් දේවල් අරන් ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක ඔයාලා බලන්න අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ බලලා අනිවාර්යෙන් ඒවට like එකක් දාගෙන යන්න. මෙන්න මේ වීඩියෝට අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් මේවට like එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ share කරන්න ඔයාගේ social media වල, ඒ වගේම මගේ channel එක ගැන ඔයාගේ යාළුවන්ට කියන්න. ඉතින් යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ යාළුවනේ අපේ emoney ක්‍රමයක් ගැන. ඒ කියන්නේ යාළුවනේ වෙබ්සයිට් එකකින් අපිට emoney හොයාගන්න පුළුවන් ක්‍රමයක් ගැන. මේක යාළුවනේ ඔයාට ඔයාගේ PayPal වගේ account එකකට ඔයාගේ wallet එකකට withdraw කරගන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ මගේ මේ emoney tutorial වල පළවෙනි වීඩියෝ එක තමයි මේක. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක අවසන් වෙනකම් දිගටම මේක බලන්න, skip කරන්නේ නැතුව. එහෙම නැති වුණොත් ඔයා skip කරගෙන බැලුවොත් යාළුවනේ අනිවාර්යයෙන්ම මේක ඔයාට කරගන්න බැරි වෙයි. එහෙනම් යාළුවනේ අපි වීඩියෝ එකට යමු. මුලින්ම යාළුවනේ ඔයාගේ PC එකක හරි phone එකක හරි ඔයා මේක PC එක කරනවා නම් ගොඩක් ලේසි. phone එකක කරත් කරන්න පුළුවන් යාළුවනේ. PC එක කරන එක තමයි ලේසි. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ browser එක open කරගන්න ඕනේ. මම මේක use කරන Chrome browser එක නිසා මම මේක දැන් open කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේක open කරගෙන මම ඔයාලට description එකේ link එකක් දීලා තියෙනවා. දීලා තියාලුනේ lordmining කියලා lordminin flash කියලා link එකක් දීලා තියාලුනේ. අන්න ඒ link එක click කරලා ඔයා යන්න ඕනේ. ඔයා අන්නේ link එක click කරලා මෙන්න මේ වගේ තැනකට තමයි යන්නේ යාළුවනේ. ඔයා මෙන්න මෙතනින් ඔයා දෙන්න ඕනේ registration කියන එක. ඔයා මෙන්න මෙතන registration කියන එක click කරන්න යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන ඔයාගේ account එකක් හදාගන්න ඕනේ. මෙතන මම දැන් ඔයා මෙතන ඔයාගේ full name එක දෙන්න ඕනේ. මෙතන ඔයාගේ මේකට use කරන username එක දෙන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මෙතන password එක දෙන්න. මෙතන ඒ password එක confirm කරගන්න retype කරන්න. ඊට පස්සේ මෙතන email එක දෙන්න ඔයාගේ normal ඔයාට මේකේ notification ගන්න ඕන email එකක්. ඉතින් ඔයා email එක දීලා මෙතනින් දෙන්න ඔයාගේ confirm කරගන්න ඒ email එකම මෙතනින් දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඒක දිනවා මෙන්න මෙතනින් I'm not a robot. ඒ කියන්නේ මෙන්න මම robot වෙක් නෙවෙයි කියන recaptcha එක tick එක දාන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන I agree with terms and conditions කියන එකට tick එක දාන්න. ඊට පස්සේ යාළුවනේ ඒ ටික කරලා මෙන්න මෙතනින් register කියන එක දෙන්න යාළුවනේ. අන්න ඒ ටික ඔයා අන්නේ link එක click කරලා මෙන්න මේ වගේ තැනකට තමයි යන්නේ යාළුවනේ. ඔයා මෙන්න මෙතනින් ඔයා දෙන්න ඕනේ registration කියන එක. ඔයා මෙන්න මෙතන registration කියන එක click කරන්න යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන ඔයාගේ account එකක් හදාගන්න ඕනේ. මෙතන මම දැන් ඔයා මෙතන ඔයාගේ full name එක දෙන්න ඕනේ. මෙතන ඔයාගේ මේකට use කරන username එක දෙන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මෙතන password එක දෙන්න. මෙතන ඒ password එක confirm කරගන්න retype කරන්න. ඊට පස්සේ මෙතන email එක දෙන්න ඔයාගේ normal ඔයාට මේකේ notification ගන්න ඕන email එකක්. ඉතින් ඔයා email එක දීලා මෙතනින් දෙන්න ඔයාගේ confirm කරගන්න ඒ email එකම මෙතනින් දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඒක දිනවා මෙන්න මෙතනින් I'm not a robot. ඒ කියන්නේ මෙන්න මම robot වෙක් නෙවෙයි කියන recaptcha එක tick එක දාන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන I agree with terms and conditions කියන එකට tick එක දාන්න. ඊට පස්සේ යාළුවනේ ඒ ටික කරලා මෙන්න මෙතනින් register කියන එක දෙන්න යාළුවනේ. අන්න ඒ tick එක දැන් tick එක දීලා register දුන්නට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාලට එන්නේ. මෙතනින් මෙන්න මෙතන click here මෙතන දීලා තියෙනවා thank you for joining our program කියලා මෙයාලා notification එකක් වගේ දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන you are now an official member of this program කියලා ඒ විදිහට මෙතන පොඩි sentence එකක් දීලා තියෙනවා. මෙතන login කියන එක දෙන්න ඕනේ ඊට පස්සේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ interface එකකට ඔයා වරන් එනවා. මෙතන ඔයා අන්න register වෙද්දි අපි දීපු username එකයි password එකයි දෙන්න ඕනේ. ඒ දෙක දීලා යාළුවනේ ඔයා මෙන්න මෙතනින් I'm not a robot කියන එකට recaptcha එකට tick එක දාලා මෙතනින් login දෙන්න යාළුවනේ. දැන් මම ඒක කරගන්න යනවා. ඒ ටික දුන්නට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ එකට ඇවිල්ලා
එතන ඒ ටික පුරවලා login දුන්නාට පස්සේ login upload කළා redirect interface එකට යනවා. ඊට පස්සේ එතන redirect වෙයි යාළුවනේ. ඔයා මෙන්න මෙතනට ඊට පස්සේ ඔයාට පොඩි interface එකක් එයි. පොඩ්ඩක් ඉන්න යාළුවා. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ආව දැන් යාළුවනේ අපි මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපේ යූසර් නේම් එක පෙන්නනවා මෙතන active deposit එක පෙන්නනවා මෙතන earn total එක පෙන්නනවා ඊට පස්සේ මෙතන total withdrawal පෙන්නනවා මෙතන total deposit එක පෙන්නනවා ඒ කියන්නේ යාළුවනේ මෙන්න මෙතන total deposit එක කියන්නේ යාළුවනේ මෙතන අපිට ඩොලර් 10ක deposit එකක් හම්බ වෙනවා මේක යාළුවනේ අපිට වැඩි කර ගන්න පුළුවන් හැබැයි යාළුවනේ මේක වැඩි කරන්න අපිට ඩොලර්ස් ගෙවන්න වෙනවා ඒක නිසා අපිට යාළුවනේ ඒ ටික වැඩක් නැහැ. මෙතන total deposit එක ඩොලර් 10යි. ඒ කියන්නේ යාළුවනේ මෙන්න මේ ඩොලර් 10 වෙනකන් මෙන්න මෙතනින් account balance එක යන්න ඕනේ. මෙතන ඩොලර් 10ක් ආවට පස්සේ යාළුවනේ මේක එතනින් ඉවරයි. දැන් යාළුවනේ දැන් මම මේ වෙලාවේ තමයි හැදුවේ. ඒ වුණාට දැන් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන මෙතන ඩොලර් 0.2යි 3යි 7යි. දැන් යාළුවනේ වැඩි වෙනවා. 2.4ක් වගේ තියෙනවා. 0.2 වගේ තියෙනවා යාළුවනේ. ඉතින් මේක ඔයාලට ඩොලර් 1ක් පැන්නුවාට පස්සේ යාළුවනේ withdraw කරගන්න පුළුවන්. ඔයාගේ PayPal account එකට මේකෙන් බෑ මට මතක විදිහට මේකෙන් ඔයාලට Bitcoin වගේ wallet එකකට දාගන්න පුළුවන් Bitcoin wallet එකකට. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට මෙතනින් earn කරන්න පුළුවන් ඉන්නේ. ඔයාලට මේක withdraw කරගන්න ඕන නම් මෙතන අනිවාර්යෙන් යාළුවනේ ඩොලර් එකක් එන්න ඕනේ. ඩොලර් කියන්නේ යාළුවනේ මෙන්න මේ බිඳුව පළවෙනි බිඳුව තියෙන තැනට එකක් වටුනාම පස්සේ යාළුවනේ withdraw කරගන්න පුළුවන් ඔයාලට. withdraw කරගන්නවා කියන්නේ යාළුවනේ මේකේ තියෙන සල්ලි ටික ඔයාලට wallet එකකට දාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ wallet එකක් කියන්නේ මොකක්ද කියලා මම පස්සේ වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඔයාලට ඒක දන්නේ නැත්නම් අනිවාර්යෙන් යට කමෙන්ට් එකක් දාන්න. ඉතින් යාළුවනේ මෙන්න මෙතන withdrawal කියන එකට අපිට යන්න පුළුවන්. මේක ඩොලර් එකක් ගන්නට පස්සේ පොඩ්ඩකින් යාළුවනේ දැන් ඒක ක්ලික් කරාට පස්සේ එකට යනවා. දැන් යාළුවනේ මෙන්න මෙතනට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඇඩ්‍රස් කියලා තියෙනවා මේක උඩ ක්ලික් කරාට ඔයාලට දැන් ගන්න බෑනේ මෙතන ඩොලර් 0.0 නේ අපිට තියෙන්නේ මෙන්න මෙතන මෙතන යාළුවනේ ඩොලර් එකක් ආවට පස්සේ තමයි අපිට withdraw කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් PM මෙතන Bitcoin wallet එක පෙන්නනවා මේ Bitcoin wallet මේ වගේ ඕනම wallet එකක ඔයාගේ account එකක් හදාගෙන ඔයාලට පුළුවන් ඔයාගේ money මේකෙන් ඔටෝ earn වෙනවා. ඔයා මේක ඉන්න ඕන නැහැ යාළුවනේ මේක අපේ account එක හැදුවට පස්සේ ඉබේම මේකට එනවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් ඔයාලට මොකක් හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මේක හැදුවා කියලා ඔයාලට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ යාළුවනේ. ඉතින් අනිවාර්යෙන් එහෙනම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා ඊට එහා පැත්තෙන් තියෙන subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඒ වගේම එතනින් all දෙන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එක අප්ලෝඩ් කරපු ගමන් ඒක එසනින් ඔයාලා ළඟටම notification එකක් විදිහට ගෙන්න ගන්න. ඉතින් යාළුවනේ එහෙම ගෙන්න ගන්නකොට ඔයාලට පුළුවන් අනිත් හැමෝටම කලින් tricks වගේ ගොඩක් updates වගේ දේවල් දැනගන්න. ඉතින් යාළුවනේ එහෙනම් අපි අද වීඩියෝ එක අවසන් කරමු. අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. අපේ channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. ඉතින් එහෙනම් යාළුවනේ අත අපි වීඩියෝ එක අවසන් කරමු.